නිහාරා ක්‍රාෆ්ට් YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අද මම මගේ යාළුවන්ට අරගෙන ආවේ සරලම සරල විදියට හදන්න පුළුවන් ලස්සන ක්ලිප් එකක්. ඉතින් මේ ක්ලිප් එකට මම ගන්නවා 1 cm gross grain printed ribbon එක. මේකට ඕනි කරනවා 4.5 ඇලිගේටර් ක්ලිප් එකක්, ඒ වගේම B6000 ගම් එකක්. මෙන්න මේ විදියට ඊට පස්සේ මේ ක්ලිප් එකේ ගම් එක ගාගෙන ගිහිල්ලා මේ රිබන් එකේ එක උඩින් අලව ගන්න ඕන. මෙන්න මේ විදියට අලවගෙන ඊට පස්සේ ඔයාලට පේනවා ඇති කටුව අතර එතන ගම් ගාලා අලව ගන්න ඕන. මෙන්න මේ විදියට. මේ විදියට ගම් ගාලා ඉවර වෙලා ඊට පස්සේ රිබන් එක අරගෙන අර කටු දෙක මැද්දට තියලා තද කරගන්න ඕන හොඳට ගම් ටික වදින විදියට. ඔයාලට පේනවා ඇති ඉතින් මම කොහොමද ඒක නවාගත්තේ කියලා. ඉතින් මේ විදියටම ඔයාලත් කරන්න. ඊට පස්සේ වැඩි කොටස මෙන්න මේ විදියට කපලා ඒක නූල් ඇදෙනවට ලයිටර් එකෙන් පුච්ච ගන්න ඕනි. ඊට පස්සේ ඒ චූටි කොටසත් ගම් ටිකක් ගාලා අලව ගන්න ඕන. ඔන්න දැන් මං ක්ලිප් එක නම් ඩිසයින් කරගෙන ඉවරයි. ඊට පස්සේ මේකට මම ගන්නවා ඕනමන්ට්ස් එකක්. මේක ටිකක් ඇලවෙන්න ඔයාලට පුළුවන් ටිකක් වෙලා තියලා තියන්න. එහෙම නැත්නම් චුට්ටක් අතේ මේව කර කර ඉන්නකොට ඒක ටිකක් හයි වෙනවා. ඊට පස්සේ මම මේකට ගන්නවා බෙයා ඕනමන්ට්ස් එකක්. ඔයාලට පුළුවන් ඒකට වෙන ඕනිම ඕනමන්ට්ස් එකක් පාවිච්චි කරන්න. ඉතින් මෙන්න මේ විදියට ගම් ටිකක් ගාලා මෙන්න මේ වගේ ලස්සන කියුට් ඕනමන්ට්ස් එකක් තමයි අලවන්න ඕනි. ඉතින් ඔන්න මම මේ විදියට ක්ලිප් එකේ ඕනමන්ට්ස් එක නම් ඇලෙව්වා. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මම හදාගන්නපු ක්ලිප් එක. ඒකට මම 5 මිලිමීටර් මුත්තු ටිකක් අලව ගත්තා. මුත්තු 3ක් වගේ තමයි මම අලව ගත්තේ. ඉතින් මේ තියෙන්නේ මම කලින් හදලා නිම කරගනිපු හෙයා ක්ලිප් ටික. දැන් මම ඔයාලට පෙන්නන්නම් මම ළඟ තියෙන ලස්සන ඕනමන්ට්ස් කලෙක්ෂන් එකක්. ඉතින් ඔන්න මෙතන ඕනමන්ට්ස් වර්ග ගොඩාරියක් තියෙනවා. ඔයාලටත් පුළුවන් ක්ලිප් එක ලස්සන කරන්න මෙන්න මේ වගේ කැමති අයිටම්ස් එකකින් ඕනම වර්ගයේ ඕනමන්ට්ස් එකක් අලවන්න. ඔයාලත් මේ වගේ ලස්සන නිර්මාණ කරන්න කැමති නම් අනිවාර්යෙන්ම නිහාරා ක්‍රාෆ්ට් YouTube channel එකත් subscribe කරලා එකතු වෙන්න කියලා ඔයාලගෙන් ආදරයෙන් ඉල්ලනවා. ඒ වගේම ඔයාලට මේ වගේ ලස්සන items හදන්න ඕනි කරන බඩු නිහාරා ක්‍රාෆ්ට් එකෙන් මිලදී ගන්න පුළුවන්. මේ දාලා තියෙන මගේ WhatsApp number එකට ඔයාලට කරන්න තියෙන්නේ message එකක් දාන එක විතරයි. එහෙනම් ආයේ අලුත් නිර්මාණයකින් හමු වෙනකන් ඔයාලට සුබ දවසක්. බයි බයි.